132 වන ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනය සැමරීම වෙනුවෙන් ජනතා විමුක්ති පෙරමුණ රටේ දැවැන්තම වෘත්තීය සමිති ව්‍යාපාරය වන ජාතික වෘත්තීය සමිති මධ්‍යස්ථානයේ සමග එක්ව සයිබාවකාශය හරහා ලොව පුරා වෙසෙන වැඩ කරන ජනතාව සමග ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනයේ සමරන මේ මොහොතේ වේදිකාවේ ඉන්න අපේ පක්ෂ නායක ආදරණීය අනුරුද්ධ දිසානායක සහෝදරයාගෙනුත් ඒ වගේම අපේ පක්ෂයේ ප්‍රධාන ලේකම් ආදරණීය ටිල්වින් සිල්වා සහෝදරයාගෙනුත් ඒ වගේම අපේ පක්ෂයේ මධ්‍යම කමිටු සමාජික ආදරණීය රාමලිංගම් චන්ද්‍රසේකරන් සහෝදරයා ඇතුළු මේ මොහොතට සම්බන්ධ වෙන ලාංකීය වැඩ කරන පන්තිය ගොවි ජනතාව ඇතුළු සමස්ත ලාංකීය ජනතාවගෙන් අවසරයි ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය ඒ වගේම මේ රටින් එහා සිට අද මේ ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනය සමරන අපත් සමග අත්වල් බැඳගෙන ඉන්න මේ සයිබ අවකාශය හරහා අපත් සමග එක්ව සිටින ආදරණීය සහෝදරවරුනි සහෝදරියනි ඔබ අපි හැමෝම දන්නවා අද ලෝකය අතිශය තීරණාත්මක අභියෝගයකට මුහුණ දීලා තියෙනවා. කොවිඩ් වසංගතය මුළු ලෝකේ වසාගෙන වේගෙන් පැතිර යමින් තිබියදී අද ජනතාව කම්පනයට පත් කරමින් මිනිසුන් මහමගේ මියදෙමින් තිබෙන වෙලාවක මේ ධනවාදයේ තවදුරටත් ලාභ සොයමින් සමාගම්වල ලාභ තර කර ගනිමින් මිනිස් ජීවිතවල වටිනාකම් නොසලකා හරිමින් තිබෙන වෙලාවක තමයි මේ 132 වන ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනයේ සමරන්න අපිට අද සිද්ධ වෙලා තියෙන්නේ. ඔබට අපට මුණ ගැසීමය සාකච්ඡා කරන්න අවස්ථාවක් නොමැතිවත් මීටරයක් දුරින් ඉඳන් හෝ ඔබත් සමග ඒ ගැන කතා බහක යෙදෙන්න අවස්ථාවක් නොමැතිවත් අපි විශ්වාස කරන වැඩ කරන ජනතාව හැටියට වෙනදාටත් වඩා වැඩියෙන් මේ අභියෝගය අප ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. 1886 හේමාකට් කම්කරුව පාරට බැස්සේ පැය 8 වැඩ දින ඉල්ලලා. ඒ විතරක් නෙමෙයි කාන්තාවන් රාත්‍රී සේවයේ යෙදවීම නවත්තන්න, ළමා ශ්‍රමය තහනම් කරන්න, ඇතුළු තමන්ට ජීවත් වෙන්න ඕන පරිසරය ඉල්ලලා සටන් වැදුණු හේමාකට් කම්කරුවෝ එදා ගෙන ගිය සටන අද ඒහා සමානවම එටත් වඩා වැඩි ජවයකින් ඉදිරියට ගෙන යාමේ උවමනාව අප ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. මොකද අද ලෝක ධනපති ක්‍රමය ගෝලීය ධනවාදය අර්බුදයට යමින් තියෙන වෙලාවක ලාංකීය වැඩ කරන පන්තිය නියෝජනය කරන අපි හැමෝමත් මේ අර්බුදයේ කොටස්කරුවන් බවට පත් වෙලා තියෙනවා. අද වැඩ කරන පන්තිය ජීවිතය ආරක්ෂා කර ගැනීමේ දැවැන්ත සටනක ඉන්නවා රස්සාව කරන්න යන්නේ කොහොමද කියන කල්පනාව සහිතව. ලෝකය වේගයෙන් විසඳුම් හොයන්න උත්සාහ කළත් අපි දකිනවා අද අපේ සමාජයේ වේගයෙන් අඩපණ වෙමින් පවතිනවා මේ ගෝලීය කොවිඩ් වසංගත තත්ත්වය හමුවේ. ඒ අඩපණ වෙන ලෝකයේ හමුවේ ලෝකේ වැඩ කරන ජනතාව තවදුරටත් අඩපණ වීම නවත්තන්න බැරි තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අද ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනයේ සමරන්නේ අපි ඒ මිනිස් ඉතිහාසයේ තීරණාත්මකම සන්ධිස්ථානයක් තමයි පැය 8 වැඩ දිනේ වෙනුවෙන් එදා හේමාකට් කම්කරුවන් ආරම්භ කළ අරගලය. 889 පළවෙනි මැයි දිනේ ප්‍රකාශයට පත් වෙද්දී ඔබ අපි හැමෝම දන්නවා ඒ 889 සිට අද වෙනකන් ලොව පුරා වැඩ කරන ජනතාව තමගේ අයිතිවාසිකම් වෙනුවෙන් නිර්ධන පන්තියේ අයිතිවාසිකම් වෙනුවෙන් පීඩිත ජනතාවට එරෙහිව පවතින මර්ධනයට නීතීන් වලට එරෙහිව දැවැන්ත අරගලයක් ලොව පුරා ක්‍රියාත්මක කරමින් පවතිනවා. එහි ලාංකීය කොටස නියෝජනය කරන අප මේ රටේ නිර්ධන පන්ති ව්‍යාපාරය මුහුණ දෙමින් තියෙන අභියෝග වලට හෙට දවසේ වඩා යහපත් ජීවිතයක් ගත කිරීම සඳහා අප මුහුණ දෙමින් තියෙන අභියෝග ජයග්‍රහණය කරන්න මේ රටේ වැඩ කරන ජනතාව සංවිධානය කරන වගකීම මේ රටේ වෘත්තීය සමිති ව්‍යාපාර ලෙස අපි බාර අරන් තියෙනවා. සබෝ අපි හැමෝම දන්නවා අද වෙන විට ලංකාවේ ආණ්ඩුව මේ රටේ වැඩ කරන පන්තිය පමණක් නෙමෙයි සමස්ත සමාජයේම අවධානය හෙළමින් තිබෙන්නේ. කොවිඩ් වසංගත තත්ත්වයට උත්තර හොයන්න සෞඛ්‍ය අංශවල උපදෙස් වෙනුවට අද ආරක්ෂක අංශවල උපදෙස් වලට අද ආණ්ඩුව කටයුතු කරමින් තියෙන තත්ත්වයකට ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා
මේ තත්ත්වය හමුවේ වැඩ කරන ජනතාව මුහුණ දෙන මේ අභියෝගය තමන්ගේ අයිතිවාසිකම් වරප්‍රසාද වගේම ජීවිතය ආරක්ෂා කර ගැනීමේ අභියෝගයත් අද වැඩ කරන ජනතාව ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා මේ 132 වන ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනය මේ අන්තර්ජාලය හරහා මේ හිස් අවකාශය හරහා ඔබ සමග තොරතුරු හෝමාර කරගන්න අප සමග අත්වැල් බැඳගෙන ඉන්න ඔබ හැමෝටම තියෙන අභියෝගය හෙට දවසේ මේ ආණ්ඩුවේ ක්‍රියාමාර්ග හමුවේ කොහොමද අපි අපේ සටන ඉස්සරහට ගෙන යන්නේ? අපි හෙට දවසේ අපේ ජීවිතය ආරක්ෂා කර ගැනීමේ සටන ඉස්සරහට අරගෙන යන්නේ කොහොමද කියන අභියෝගය අපි ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. ආණ්ඩුව වසංගත තත්ත්වය අඳුනාගෙන අවදානම් තත්ත්වය අඳුනාගෙන ඒ ජනතාවට හෙළි නොකර ඒ අර්බුදයක් දක්වා ගෙන ගිහිල්ලා අද මිනිසුන්ගේ රැකියා අහිමි වෙන තැනට අද සමාජය පත් කරලා තියෙන්නේ. නිසා එක අතකින් පෞද්ගලික අංශයේ සේවකයෝ කර්මාන්ත ශාලාවල අද ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනයේ දවසේ සේවය යෙදවීමට අපේ රටේ හාම්පුතු උත්සාහ කරනවා. තමන්ගේ කොටස වෙනුවෙන් තමන්ගේ ලාභය වෙනුවෙන් ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනයේ මැයි දිනයේ දවසේ අද පෞද්ගලික අංශ සේවකයෝ වැඩබිම්වල සේවය යොදවන්න ඔවුන් කටයුතු සූදානම් කරමින් හිටියේ. නිසා අපි වෘත්ති සමිති ව්‍යාපාරයක් ලෙස මේ රටේ වැඩ කරන ජනතාවට අවධාරණය කරලා කියන්න ඕනේ. වසර 132කට පෙර තමන් වෙනුවෙන් නෙමෙයි අනාගත පරම්පරාවක් වෙනුවෙන් එදා හේමාකට් කම්කරුව පාරට බැස්සේ තමන්ගේ ජීවිත පරිත්‍යාග කරේ පැයාටේ වැඩ දිනේ වෙනුවෙන්. අද පැයාට වෙනුවට පැය 10ක වැඩ දිනයක් වෙනුවෙන් මේ ධනපති පන්තිය තමන්ගේ නීති සංශෝධනය කරන්න අපේ රටේ කටයුතු කරමින් තිබෙනවා. කාන්තාවන් රාත්‍රී සේවය යොදවන්න අවශ්‍ය නීති සංශෝධනය කරමින් තිබෙනවා. ඒක ඔවුන්ට අද ඔවුන් එකට උදාහරණයට ගන්නේ සමාජය වෙනස්කම් වලට ලක් වෙලා ප්‍රවාහනය වැඩි වෙලා දියුණු වෙලා ඒ විතරක් නෙමෙයි කාන්තාවන්ට රාත්‍රී සේවය දීලා ආපහු නිවාස වලට යන්න පුළුවන් ප්‍රවාහන සේවා එහෙම නැත්නම් ටැක්සි සේවා ත්‍රිරෝද රථ පවතිනවා කියන තත්ත්වය යටතේ. හැබැයි ඔප අපි හැමෝම දන්නවා අද කාන්තාවකට දරුවෙකුට ආරක්ෂාව සහිතව පාර යන්න පුළුවන් එහෙම නැත්නම් සමාජයක් අද අපේ රටේ තියෙනවද කියන කාරණේ. ඒ විතරක් නෙමෙයි ලෝකය ඉදිරියට යනවා සංවර්ධනය වෙනවා අඟහරු වල පදිංචි වෙන්න යනවා කියද්දී මේ ධනේශ්වර ලෝකයේ අද දරුවන්ගෙන් වැඩ ගැනීම සඳහා නීති සංශෝධනය කරමින් තියෙනවා. ජාත්‍යන්තර කම්කරු සංවිධානය අද දරුවෙක් ලෙස සලකන්නේ වසර 15කට අඩු කෙනෙක්. අවුරුදු 15ට වඩා වැඩි නම් සතියකට පැය 7ක් හෝ 14ක් වැඩ කරන්න පුළුවන් කියන නිර්ණායකය අද ජාත්‍යන්තර කම්කරු සංවිධානය දෙනවා. සංවර්ධනය සඳහා වූ සහයෝගිතා සංවිධානය අවුරුදු 15ට අඩු දරුවන් තමයි දරුවන් ලෙස සලකන්නේ. ඊට වැඩි දරුවන් රැකියාවේදී හැකි අය හැටියට සලකනවා. ඒ නිසා අද ශ්‍රමය සූරාකෑම වෙනුවෙන් ලෝකේ පුරා නීති සංශෝධනය වෙද්දී ලංකාවේ නීතියත් ඒකට අනුසමගාමීව සංශෝධනය කරන්න අපේ රටේ පාලකයෝ කටයුතු කරමින් තිබෙනවා. අවුරුදු 16ට වැඩි අයට රස්සා කරන්න පුළුවන් යෞවනයන්ට රස්සා කරන්න පුළුවන් කියලා නීති සංශෝධනය කරන්න අද අපේ රටේ පාලකයෝ කටයුතු කරමින් තිබෙනවා. එක අතකින් පැය 8 වැඩ දිනේ සංශෝධනය කරන්න, තව අතකින් කාන්තාවන් රාත්‍රී සේවය යොදවන්න, තව අතකින් දරුවන්ගෙන් රැකියා ශ්‍රමය සූරා කන්න නීති සංශෝධනය කරන්න හදද්දී මේ පාලකයෝ අසමත් වෙලා තියෙනවා. අද අපේ රටේ දරුවන්ට උගන්වන ගුරුවරුන්ගේ වැටුප් විෂමතා ඉවත් කරලා 2006 සිට පවතින වැටුප් විෂමතාවයන් වලට උත්තර හොයන්න අද අපේ රටේ පාලකයෝ අසමත් වෙලා. ආණ්ඩු මාරු වෙද්දී උත්තර දුන්නට ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ජනාධිපතිවරට ඉදිරිපත් වෙද්දී පොරොන්දු දුන්නට අයවැය දෙකක් ඉදිරිපත් කරා ගුරුවරුන්ගේ වැටුප් විෂමතාව වෙනුවෙන් කිසිදු තීරණයක් ගත්තේ නැහැ. 225000ක් ගුරුවරු අද මහපාරේ සටන් වදිනවා තමන්ගේ වැටුප් විෂමතාවය වෙනුවෙන්. 2016 සිට රාජ්‍ය සේවයේ විශ්‍රාම ගිය රාජ්‍ය සේවකයෝ 16 20 රාජ්‍ය සේවයෙන් විශ්‍රාම ගිය ලක්ෂයකට ආසන්න රාජ්‍ය සේවකයෝ අද තමන් ලැබපු වැටුප තමන්ට හිමි විය යුතු වැටුප තමන් ලබමින් සිටපු වැටුප විශ්‍රාම යාමේදී නොලැබීම නිසා අද අර්බුදයකට ගිහිල්ලා තියෙනවා.
රුපියල් 15000 සිට 50000 දක්වා මාසයකට Tamanට ලැබිය යුතු වැටුප් නොලැබීම නිසා ඔවුන් අද අසරණ වෙලා තියෙනවා. අද විශ්‍රාමිකයා සටනක ඉන්නවා. ඒ විතරක් නෙමෙයි වසර 150කට වැඩි කාලයක් තිස්සේ අපේ රටේ වතු වල වැඩ කරන වතු කම්කරුවන් වෙනුවෙන් හැමදාම ඔවුන්ගේ ජීවිත තොරම්බල් කරා මේ පාලකයෝ. අද රුපියල් 1000ක දීමනාවක් දෙනවා කියලා. ඒක අද නීතිය ඉස්සරහට හාම්පුත්තුවෙක් එකතු වෙලා මේ ධනපති ආණ්ඩුවත් මේ හාම්පුතුත් එකතු වෙලා නීතිය ඉස්සරහට අරන් ගිහිල්ලා අද වතු කම්කරුවගේ රුපියල් 1000 වැටුප අරුබුදයට ලක් කරලා තියෙනවා. අද වතු කම්කරුව රුපියල් 10 අරුබුදය ලැබෙන තෙක් ඒ සටනේ ඉන්නවා. ඒ විතරක් නෙමෙයි උපාධිධාරීන් රස්සාවල ඉන්න රාජ්‍ය සේවයෙන් උපාධිධාරියෝ අද තමන්ගේ වැටුප් විෂමතා තමන්ගේ සේවා ව්‍යවස්ථාව තමන්ගේ උසස් වීම පටිපාටින් සකස් කර ගැනීමෙන් සටනක ඉන්නවා. අද මේ පාලකයන්ට වසර ගාණක් යනකම් සේවා ව්‍යවස්ථාව සකස් කරලා උසස් වීම පටිපාටින් සකස් කරලා දෙන්න බැරි වෙලා තියෙනවා. මේ කොවිඩ් තත්ත්වය හමුවේ අපේ රටේ ජනතාවගේ ජීවිත ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් දැවැන්ත අරගලයක යෙදෙන සෞඛ්‍ය සේවාවල ඉන්න සේවකීන්. ඉතින් අද සෞඛ්‍ය සේවාවල ඉන්න වෛද්‍යවරුන්ගේ සිට කනිෂ්ඨ කාර්ය මණ්ඩල දක්වා සියලු දෙනාට තමන්ගේ ගැටලු වලට උත්තර හොයාගන්න මේ උත්තර දෙන්න මේ පාලක අසමත් වීම නිසා අර්බුදයකට ගිහිල්ලා තියෙනවා. කොවිඩ් වලට බෙහෙත් දෙන ගමන් තමන්ගේ අර්බුදයටත් උත්තර හොයන්න අද උන්ට සටන් කරන්න සිද්ධ වෙලා තියෙනවා. අද ඒ සටන අපේ රටේ තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ රටේ මේ කොවිඩ් වසංගත තත්ත්වය හමුවේ ස්වයං රැකියාවල සිටි විශාල පිරිසකගේ රස්සා නැති වෙලා තියෙනවා. එදිනදා ජීවත් වීම වෙනුවෙන් පාරක් අයිනේ මොනවා හරි විකුණලා ජීවත් වෙච්ච වෙළඳාමක් කළා ජීවත් වෙච්ච මිනිස්සුන්ගේ අද ජීවත් වීම අද අවදානමට ලක් වෙලා තියෙනවා. හැබැයි අපේ රටේ පාලකයන්ට ඒ මිනිස්සු ජීවත් කරවන්න වැඩපිළිවෙලක් නැහැ. ලෝක නිෂ්පාදනයේ බිඳ වැටෙද්දී ලෝක නිෂ්පාදනයේ කොටසක් ලාංකීය නිෂ්කර්මාන්තවල නිෂ්පාදනයේ බිඳ වැටෙද්දී අහිමි වෙන්නේ රැකියාව. ඒ අහිමි වෙන රැකියාවලට උත්තර දෙන්න අද පාලකයා අසමත් වෙලා තියෙනවා. අපේ රටේ විශාලම ඩොලර් ප්‍රමාණයක් ගේන ව්‍යාපාරයේ සංචාරක ව්‍යාපාරය 2019 2018 ඩොලර් බිලියන 4කට ආසන්න මුදල් ලංකාවට ගෙන ආපු සංචාරක ව්‍යාපාරය 2019 ක ඩොලර් මිලියන 1000කට අඩු වෙනවා. 2020 ඩොලර් මිලියන 600කට අඩු වෙනවා. මේ වෙනකොට සංචාරක ව්‍යාපාරයේ ඩොලර් උපයන තැනක් වෙනුවට අද එහි රක්ෂා කරන ලක්ෂ 1.5කට සේවකයන්ගේ රැකියාව අවදානමේ වැටිලා තියෙනවා. වක්‍ර රැකියාව කරපු ලක්ෂ 4ක පමණ සේවකයන්ගේ රැකියාව අවදානමේ ගිහිලා තියෙන ඒගොල්ලන් ජීවත් වීමේ මාර්ග අහිමි වෙලා තියෙනවා. සද හතර අතින් අර්බුදයට යද්දී කොවිඩ් හමුවේ ගෝඨාභය රාජපක්ෂ ඇතුළු ලාංකීය දේශපාලන ලාංකීය ආණ්ඩුව අද අපේ රටේ ජනතාවගේ ප්‍රශ්නවලට උත්තර දෙන අසමත් වෙලා උන් අසාර්ථක වෙලා තියෙනවා. මේකම තමයි ගෝලීය තත්ත්වය හමුවෙත් අපිට තියෙන්නේ. අද අපි ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනයේ සමරන වෙලාවේ ලෝකේ පුරා කම්කරු අරගලවල ඉන්නවා. ග්‍රීසියේ කම්කරු හෝටල් සේවකයෝ ඒ වගේම අප්‍රිකානු රටවල විශාල සටන් ඇවිල්ලා තියෙනවා තමන්ගේ අයිතීන් දිනා ගැනීම වෙනුවෙන් ආරක්ෂාව වෙනුවෙන්. යුරෝපයේ ඕස්ට්‍රේලියාවේ මේ සටන් තියෙනවා. ලෝකේ පුරා කම්කරුවෝ තමන්ට රස්සාව කරන්නත් අයිතිය වෙනුවෙන් අද සටන් වදිමින් තිබෙනවා. කොවිඩ් තත්ත්වය හමුවේ 1998 පැවතිච්ච රැකියා වියුක්ති මට්ටමටම අද ලෝකේ රැකියා වියුක්තිය ඉහළ ගිහිල්ලා තියෙනවා. ලෝක පුරා මිලියන 3000කට වැඩි කම්කරුවෝ රස්සා කරද්දී මිලියන 300කට ආසන්න කම්කරුවන්ගේ රැකියාව මේ වෙනකොට විරැකියාවෙන් පෙළෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. එසා ලෝකය වේගෙන් ගමන් කරනවා කියලා පුරාජේරු කියන මේ ධනේශ්වර සමාජයට අද අභියෝගයක් ඇවිල්ලා තියෙනවා. මේ කොවිඩ් තත්ත්වය හමුවේ මිනිසුන්ට ජීවිතය දෙන්නේ කොහොමද කියලා. නිසා අද අපි හැමෝම මුණ දීලා තියෙන අභියෝගය ලෝපුරා ධනපති පන්ති අද අසාර්ථක වෙලා කොවිඩ් වලට එන්නත හොයාගන්න එන්නත ලබා දෙන්න බැරුව අද මිනිස් ජීවිත මහමග මියදෙන තත්ත්වයට පත් කරලා තියෙනවා. එහි දිගුවම තමයි ලාංකීය සමාජය අපි අද දකින්නේ. පළවෙනි එන්නත ගෙනල්ලා දෙවෙනි එන්නත දී ගන්න බැරුව අද පළවෙනි ඉන්ජෙක්ෂන් එක ගහගත්ත මිනිස්සුන්ටත් අද කොවිඩ් හැදෙන තත්ත්වයට අපේ රට පත් වෙලා තියෙනවා. දෙවෙනි ඉන්ජෙක්ෂන් එක දැන් මාසයකට වැඩි කාලයක් ප්‍රමාද වෙලා තියෙනවා. සද මේ ධනපති ලෝකයට අපේ රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳන්න බැරි වෙලා ලෝකේ ප්‍රශ්න විසඳන්න බැරි වුණා වගේම අද අපේ රටේ ආණ්ඩුවට අපේ රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳ ගන්න බැරි වෙලා තියෙනවා. සද වෙනදාටත් වඩා කම්කරු පන්තියේ සාමූහිකත්වය ඉල්ලා සිටින මොහොතක අපි ඉන්නේ. අපි දකිනවා
ලෝකේ නිෂ්පාදනය බිඳ වැටෙනවා. කර්මාන්ත බිඳ වැටෙනවා. හැබැයි ඒ වෙනකොට ලෝකේ ධනපති අලුතෙන් බිහි වෙනවා. ගෝලීය ධනපති ක්‍රමය ඇතුලේ අලුත් ධනපතියෝ බිහි වෙනවා. අපි මේට වසර කීපයකට කලින් අහලා හිටියේ බිල් ගේට් ලෝකේ ධනවතා කියලා. හැබැයි මේ වෙනකොට ඇමර්සන් සමාගම ලෝකේ ධනවත්ම සමාගම නැත්තම් පුද්ගලයන් බවට පත් වෙනවා. ඒ වගේම අපි ඉතිහාසයේ කියවද්දී අපි දැක්කා සමාජවාදී රුසියාව එහි කම්කරුවෝ වමේ ව්‍යාපාරය ලබාගත් ජයග්‍රහණ ලෝව පුරා මිනිසුන්ට බෙදා දුන්නා. ඒ ප්‍රතිඵල අපි භුක්ති විඳා 74 වෙනකන් අපිටත් ලැබුණ බොහෝ දේවල් නොමිලේ. අපේ රටට ලැබුණු මහා දැවැන්ත කර්මාන්ත ශාලා, වාහනේ කර්මාන්ත ශාලා, ටයර් කර්මාන්ත ශාලා, කඩදාසි කර්මාන්ත ශාලා, පෙහෙ කම්මල් මේ විශාල කර්මාන්ත සිමෙන්ති කර්මාන්ත ශාලා ඇතුළු විශාල කර්මාන්ත ශාලා පද්ධතියක් අපිට නොමිලේ ලැබුණා. එදා රුසියානු කම්කරුවෝ Taman ලබාගත් ජයග්‍රහණ වලින් බිලියන පතියෝ හැදුවේ නැහැ. ඔවුන් හැදුවා දැවැන්ත හදවත් තියෙන මිනිස්සු ඔවුන් ලෝකේ පුරා මහා දැවැන්ත ඒකාබද්ධ වීමක් වෙනුවෙන් ඔවුන්ගේ පරිත්‍යාගයන් සිද්ධ කළා. අද මහා ධනපතියන් මේ ධනපති ලෝකේ ධනපතියන් ධනෙ රැස් කරද්දී එදා සමාජවාදී ජයග්‍රහණ ලැබු රුසියාව Taman ලැබු ජයග්‍රහණේ ලෝකෙට බෙදලා දුන්නා. හැබැයි අද අපි දකිනවා ලෝකේ ධනවතුන් බිහි වුණාට ලෝකේ රාජ්‍යයන් ධනවත් රාජ්‍යයන් ඇති වුණාට මේ වසංගත තත්ත්වය හමුවේ මේ ලෝකේ මැරෙන මිනිස්සුන්ට ඉන්ජෙක්ෂන් එක හදලා දී ගන්න බැරි වෙලා තියෙන්නේ. මිනිස්සු මහාමාග මැරෙන තත්ත්වයට අද පත් වෙලා තියෙන්නේ. ඒ නිසා අප ඉස්සරහා තියෙන ලොකුම අභියෝගය මිය යන මිනිසුන්ට ජීවිතය ලබා දීම සඳහා අද වෙනදාටත් වඩා කම්කරු පන්තියේ සටන වමේ ව්‍යාපාරයේ සහයෝගය සංවිධානය අද වෙනදාටත් වඩා මේ අසාර්ථක ධනපති ක්‍රමයට එරෙහිව වඩාත් වැඩියෙන් දැනෙමින් තියෙන වෙලාවක අපි ඉන්නේ. ඒ වගේම ආහාර නැති මිනිස්සුන්ට ආහාර ලබා ගැනීම වෙනුවෙන් ඇති සටන වෙනදාටත් වඩා අද සමාජයේ මතුවලා තියෙන්නේ. දරුවන්ට විධිමත් අධ්‍යාපනයක් ලබා දීමේ සටන අද වෙනදාටත් වඩා අප ඉස්සර අභියෝගයක් බවට පත් වෙලා තියෙන්නේ. අනාගත පරම්පරාව වෙනුවෙන් මේ රටේ පරිසරය ආරක්ෂා කර ගැනීමේ සටන අප ඉස්සර වෙනදාටත් වඩා අද අභියෝගයක් බවට පත් වෙලා තියෙන්නේ. 132 වන ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනයේ සමරන අපි එදා සමාජවාදී ජයග්‍රහණ ලැබපු ලෝකේ රටවල් එදා හැදුවේ මහා දැවැන්ත සමාජයකට අවශ්‍ය මිනිස්සු. ඒ මිනිස්සුන්ගේ ජයග්‍රහණ ලෝකේ පුරා බෙදා දෙමින් සහෝදරත්වය ඒ සහෝදර සමාජවාදය වෙනුවෙන් ගොඩනැගිච්ච ඒ සහෝදරත්වය ගොඩනැගීම සඳහා වුන් එදා Tamanගේ පරිත්‍යාග කළා ලෝකේ වෙනුවෙන්. අද අපි දකිනවා ඒ ධනවාදය කුරිරුකම අද ලාභය වෙනුවෙන් මුදල වෙනුවෙන් මිනිස් ජීවිත අහිමි වෙන හැටි අපි දැක්කා. එදා සමාජය ශක්තිමත් කරන්න සමාජවාදී ජයග්‍රහණ බෙදපු ලෝකෙ වෙනුවට අද මිනිස් ජීවිත විනාශ කරමින් මිනිස් ජීවිත බිල්ලට ගනිමින් ලාභ එකතු කරන ධනවාදී ලෝකයේ අද ඉස්සරහට යනවා අපි දකිනවා. ඒ නිසා අද අපි ඉස්සරහට තියෙන අභියෝගය එදා පැයාටේ වැඩ දිනය වෙනුවෙන් අරගල කරපු කම්කරුවන් එදා දිනාගත්ත පැයාට ආරක්ෂා කර ගැනීමේ සටන අපිට ඉස්සරහට යන්න තියෙනවා. ඒ වගේම ලාංකීය සමාජය ඇතුලේ අසාර්ථක මේ ධනපති ක්‍රමය තවදුරටත් ශ්‍රමය සූරාකෑම සඳහා පැය 8 වෙනුවට පැය 10 ඉල්ලනවා. ළමා ශ්‍රමය ඉල්ලනවා. කාන්තාවන් රාත්‍රී සේවය යොදවන්න ඉල්ලනවා. අයිතිවාසිකම් ලබා දීම අත්හැරලා ප්‍රතික්ෂේප කරලා තියෙනවා. නිසා ඒට එරෙහිව අද ලාංකීය වැඩ කරන ජනතාව, ගෝවි ජනතාව, ශිෂ්‍යයන්, තරුණයන් සියලු දෙනා ඒකාබද්ධව මේ ආණ්ඩුවේ අසාර්ථක මේ ධනපති ආණ්ඩුවට එරෙහිව සමාජවාදී ජයග්‍රහණයට එක්ගෙන යන සටන ලෝක ව්‍යාපාරයේ සටනක් දක්වා ලෝක ව්‍යාපාර සටනේ කොටසක් දක්වා ගෙන යන්න අපිට වගකීමක් තියෙනවා, අභියෝගයක් තියෙනවා. ලෝකේ පුරා වැඩ කරන ජනතාව මේ අභියෝග හමුවේ සංවිධානය වෙද්දී ලෝකේ පුරා වැඩ කරන ජනතාව සමග අත්වැල් බැඳ ගනිමින් මේ රටේ ඒ අසාර්ථක ධනවාදයට එරෙහිව ගෙන යන සටන ශක්තිමත් ඉදිරියට ගෙන යමින් මිනිසුන්ට සතුටින් ජීවත් වෙ හැකි සමාජයක් ගොඩනැගීම දක්වා වූ සටන ඉදිරියට ගෙන යන්න අද 132 වන ජාත්‍යන්තර වැඩ කරන ජනතා දිනයේ සමරන මේ මොහොතේ මේ රතුමැයි රැළියට මේ රතුමැයි රැස්වීමට එකතු වෙන ලෝව පුරා වෙසන අපි ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. ඔව් අපි අභියෝග වලට මුහුණ දෙමින් තිබෙනවා. වෙනදාට වඩා දුෂ්කර අභියෝග අපි හමුවට ඇවිල්ලා තියෙනවා. ඒ දුෂ්කර අභියෝග ජයග්‍රහණය කිරීම සඳහා වෙනදාටත් වඩා ශක්තිමත් සංවිධානය වෙමු, පෙළ ගැහෙමු, සටන් වදෙමු. ඒ වමේ ජයග්‍රහණ
අසාර්ථක ධනපති ක්‍රමයට එරෙහිව සමාජවාදී ජයග්‍රහණය දක්වා ගෙන යන්න ඔබ සියලු දෙනාට ශක්තිය ධෛර්යය ලැබේවායි ප්‍රාර්ථනා කරමින් මම නවතිනවා. ස්තුතියි.